සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ මිතුරු මිතුරියන්ට. අද මේ උදේ වරුවේ අද සිකුරාදා දවසක්. අද තමයි මං දැන් අද ඉඳලා හැමදාම සිකුරාදාට එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මගෙත් එක්ක එකතු වෙලා ඉන්න ආදරණීය හදවත් වලට ගොඩාක් ස්තුතියි මං වෙනුවෙන් වටිනාකමක් දුන්නාට. ඒ වගේම මේ වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම් මං එයාට කියනවා මාව සබ්ස්ක්‍රයිබ් කරලා මගේ වීඩියෝස් වලට ලයික් කරලා කමෙන්ට් කරලා ඉදිරියට මාත් එක්ක එකතු වෙන්න කියලා ලස්සන වීඩියෝස් බලන්න. ඉතින් මං ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දැන් සති දෙකට උඩදි ගෙනාවා කොළඹින් තොග මිලට ගන්න ඕන ඒ දේවල් ගැන. ඉතින් මේ වීඩියෝ එක ගෙනාවේ ඒක කරපු වීඩියෝ එක දාලා දවස් දෙකකින් මට යම්කිසි අපහසුතාවයක් වුණා ඒ දේට මට කැප වෙන්න බැරි වෙන්න. නමුත් මං සුළු විදියෙන් ඒක එච්චර දුරට කරන්නේ නැතුව ලිමිට් එකක් තියාගෙන කරන්න මට දැන් මං කරනවා. ඒ නිසා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මං මොනාද දැන් ගන්න පුළුවන් අයිටම් කියලා. ඒවා විතරයි දැන් මං කරන්නේ. මොකද ඒ අපහසුතාවය නිසා මට ඒ දේට ගොඩක් කැප වෙන්න ගොඩක් අපහසුතාවයක් තියෙනවා. මං කරන්නේ පොඩි බබාලගේ අන්ඩර් ගාමන්ට්ස්, ඒ කියන්නේ ඉස්කෝලේ අඳින මේ කකුල් තියෙන පෑන්ටි, වේස්ට්, එතකොට මේ කියුලට්, ලොකු අයගේ කියුලට්, අන්ඩර් ස්කර්ට්, බ්‍රා, ස්පෝට් බ්‍රා, බබාලගේ අර පොඩි දරුවන්ගේ ඒ වගේ ඒවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් බලන්න පුළුවන් ඒවා මොනාද ඕනේ කියලා. ලොකු අයගේ පැන්ටිස්, අන්ඩර් ස්කර්ට්, මේ හැම දෙයක්ම මගේ ගාව මගෙන් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකේ මිල ගණන් දැනගන්න ඔයගොල්ලන්ට පුළුවන් එන්න පුළුවන් WhatsApp එකට මගේ වීඩියෝ එක පුරාම මං දාලා තියෙනවා මගේ මේ නම්බර් එක. ඉතින් මේ පොඩි වීඩියෝ එක බලලා මට ලයික් කමෙන්ට් එකක් දෙන්න, ලයික් කරන්න. ඉතින් මගේ යාළුවන්ට මම කියනවා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ජීවිතේ සතුටින්ම පිරෙන්න ඕනේ, යහපතක්ම වෙන්න ඕනේ කියලා මං ප්‍රාර්ථනා කරනවා.